Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් අලුත් වීඩියෝ එකකින් ඔයාලා හමුවට ආවා. අදත් මම කතා කරන්නේ online banking app එකක් පිළිබඳව. ඉතින් මොනවද මේ online banking කියන්නේ කියලා මම දැන් වීඩියෝස් 4කින් 5කින් ඔයාලට තව තවත් banks වල ගෙනල්ලා තියෙනවා. ඉතින් මම සාරාංශයක් විදිහට කියන්නම් online banking වලින් අපිට කරන්න පුළුවන් තමන්ට ගෙදර ඉඳන්ම බැංකුවට නොයා transaction bill payments නැත්නම් credit card payments වගේ සියලුම payments තමන්ට බැංකු නොයා ගෙදර ඉඳන්ම කරන්න පුළුවන්. ඉතින් මේ බැංකුවලද තියෙන විශේෂත්වයක් තමයි මම හැමදාම කතා කරන දෙයක්. ටෙම්ප්ලේට්ස් ක්‍රියේට් කරන්න අවශ්‍ය වෙනවා පෙළක් බැංකුවලට. පෙළක් බැංකුවලට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ සුළු වෙනස්කම් මේ බැංක්ස් අතර තියෙනවා. ඉතින් මම ඒවත් මේ වීඩියෝස් වල කතා කරලා තියෙනවා. තව වීඩියෝස් ඕන තරම් තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මගේ channel එකේදී. ඉතින් මම අද කතා කරන්නේ commercial bank digital banking app එකේ කොහොමද transaction එකක් කරගන්නේ කියලා. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. ඔයාලට අලුත් වීඩියෝස් දාපුවාම මාත් එක්ක නැවතත් එකතු වෙලා ඒ වීඩියෝස් බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. commercial digital banking app එකෙන් කොහොමද ගනුදෙනු කරගන්නේ කියලා. right. commercial digital bank එක ඔයාලට ඕපන් කරගන්න කලින් අනිවාර්යෙන් Play Store එකට ගිහිල්ලා ඔයා මේකේ app එක download කරගන්න ඕනේ. ඉතින් app එක download කරගන්න ඔයාලට මෙන්න මේ විදිහට Play Store එකට ගිහිල්ලා commercial digital කියලා search කරලා ඔයාලට download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක open කරලා පෙන්නන්නම්. ඉතින් මේක open වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි interface එක එන්නේ. ඊට පස්සේ ඔයාලට මේකට username එක ගහලා ඔයාලට ඇතුළට log වෙන්න තියෙන්නේ. ඉතින් මම username එක දානවා. username එක දීලා continue button එක දෙනවා. ඊට පස්සේ continue දුන්නාට පස්සේ password එක ගහන්න එනවා. ඉතින් මම password එක ලබා දෙනවා. දාලා මම login කරනවා. ඉතින් login කරාට පස්සේ first time නම් ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඉතින් මම මේක continue කරගන්නවා. ඊට පස්සේ මේ device එක register කරන්නද කියලා එනවා. ඉතින් device එක register කරන්න ඔයාලට පුළුවන් මේ විදිහට තියලා මේක කැමති නම් remember කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට මේ register device කියන දීලා මෙන්න මේ උඩ ඊතලයේ click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා device එක. ඉතින් ඔයාගේ device එක register කරනකොට ඔයාට ඔයාගේ phone number එකට දීලා තියෙන phone number එක දීලා තියෙන එකට ඔයාට alert එකක් එනවා. ඉතින් මේ alert එක ඔයාලට අරගෙන ඒකේ code එක මෙන්න මෙතෙන්ට ලබා දෙන්න ඕනේ. ඉතින් මම මේ code එකත් ලබා දෙනවා. මේ විදිහට ලබා දීලා මම මේ හරි ටික් එකක් තියෙනවා අන්න ඒක ක්ලික් කරනවා. ඉතින් ගියාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට register device successfully කියලා එනවා. ඉතින් මම මේක දැන් close කරගන්නවා. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට interface එක load වෙනවා. මේ load වුණාට පස්සේ ඔයාලට පළවෙනි තැනින් ඔයාගේ account details එක බලා ගන්න පුළුවන්. දෙවෙනි තැන ඔයාලට සමහරට credit card එකක් තියෙනවා නම් විතරයි මෙතන දෙවෙනි තැන පෙන්වන්නේ. තුන්වෙනි තැන තියෙන්නේ ඔයාගේ card එකේ details. ඒ කියන්නේ ඔයාගේ debit card එකේ details. මේ විදිහට තමයි commercial bank interface එක ඔයාලට load වෙන්නේ. ඉතින් මේකෙදි අපිට වැදගත් දේ තමයි සල්ලි යවන විදිහ සහ කොහොමද මේකේ මේවා බලාගන්නේ කියලා account details. ඉතින් මම මේ ඉස්සෙල්ලාම මේ account කියන එකට යනවා. උඩම තියෙන account number එක පෙන්වන තැනට. ඉතින් එතෙන්ට ගියාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන සම්පූර්ණයෙන් ඔයාලා කරගත්ත transactions. ඊට පස්සේ credit card එකක් තියෙනවා නම් ඔයාලට මේ credit card කියන එක click කරලා ඔයාලට credit card එකේ details ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේකේ අපි ගිහින් බලමු profile option එකට ගිහින් බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් profile option එකේදී ඔයාලට තියෙනවා sign out වෙන්න පුළුවන්, ඔයාලට password එක මාරු කරගන්න පුළුවන්, username මාරු කරගන්න පුළුවන්. ඔයාලා save කරලා තියෙන device මොනවා හරි තියෙනවා නම් ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් තමයි මේ settings වල තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොමද හරියට transaction එකක් මේකේ කරගන්නේ කියලා. ඉතින් transaction එකක් කරගන්න ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ගියාම කලින් මම
කතා කරලා තියෙන ඔන්ලයින් බැංකින් ඇප් වල වගේම ඔයාලට මෙන්න මෙතන ෆ්‍රී ඩිෆයින් කියලා ඔප්ෂන් එකක් හම්බ වෙනවා. ඉතින් ෆ්‍රී ඩිෆයින් කියන ඔප්ෂන් එකේදී ඔයාලට මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට්ස් හදාගන්න අවශ්‍යතාවයක් වෙනවා. මොකද පිට බැංකුව වලට දානවා නම්. ඉතින් මේ මම ඇඩ් කරලා තියෙන බැංක් එකක්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාලගේ පිට බැංකුව වලට දානවා නම් මේ වගේ ටෙම්ප්ලේට්ස් ඇඩ් කරගන්න. මම ඉස්සරහට පෙන්නන්නම් කොහොමද ටෙම්ප්ලේට්ස් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම පෙන්නන්නම් කමර්ෂල් බැංක් එකක් ඇතුළට ඒ කියන්නේ කමර්ෂල් බැංක් ටු කමර්ෂල් බැංක් ඔයාලට ටෙම්ප්ලේට්ස් නැතුව මේකේ සල්ලි ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. ඉතින් මම ඒ ඔප්ෂන් එකට යන්න මෙන්න මේ ඉන්ටර් බැංක් ෆන්ඩ් ට්‍රාන්ස්ෆර් කියන ඔප්ෂන් එකට යනවා. ඉතින් එතෙන්ට ගියාට පස්සේ ඔයාලට තියෙනවා මෙන්න මෙතනට account number එක දාන්න, amount එක දාන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ රිකරින් කියන ටික් එක ඕෆ් එකේ තියන්න. මොකද නැත්තම් මාසේ පතා ඔටෝමැටිකලි මේක සල්ලි යනවා. ඒක නිසා මේක ඕෆ් කරලා තියන්න. ඊට පස්සේ අනිවාර්යෙන් ඩෙබිට කමෙන්ට් එකක් දාන්න. ඒ කියන්නේ ඔයාට යවන කෙනාට හරි මොනවා හරි කමෙන්ට් එකක් දාගන්න ඕනේ අනිවාර්යෙන්. බෙනිෆිකරි කමෙන්ට් එකටත් ඒකටත් ඔයාලා දාගන්න. purpose of payment එකට ඔයාලට කැමති නම් සිලෙක්ට් කරන්න පුළුවන්. කළා මේ I agree කියන එක දෙන්න. දීලා ඔයාලට මෙන්න මෙතන තියෙන ඊතලේ ක්ලික් කරාට පස්සේ ඔයාලට ඊළඟ ස්ටෙප් එකට එනවා. ඉතින් ඊළඟ ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ 2 step verification එක දෙන්න. ඒ කියන්නේ ඔයාලා රෙජිස්ටර් වෙලා තියෙන account එකේ 2 step verification එක දෙන්න. ඉතින් මම ඒ ගැන දැන් ඔයාලට පෙන්වන්න යන්නේ නැහැ. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ මේ ටික ෆිල් කරලා ඔයාලට 2 step verification එක දීලා ඕකේ කරන්න විතරයි තියෙන්නේ. සල්ලි ටික ට්‍රාන්ස්ෆර් වෙනවා. ඉතින් ඒ විදිහට තමයි ඔයාලට ඔයාලගේ account number එකට සල්ලි යවා ගන්න. ඒ කියන්නේ commercial bank to commercial bank. හරි. මම ඊළඟට පෙන්නන්නම් මේකේ ඔයාලට කොහොමද ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ටෙම්ප්ලේට් එකක් දාගන්න නම් ඔයාලට මේ ඇප් එකේ ඉඳලා කරන්න බෑ. ඉතින් මේ ඇප් එකෙන් ඔයාලා ඉවත් වෙලා මේ ඇප් එකෙන් අනිවාර්යෙන් ඔයාලා ඉවත් වෙන්න ඕනේ. ඉවත් වෙලා අපි යමු මෙන්න මේ Chrome එකට ගිහිල්ලා අපි සර්ච් කරගමු commercial bank digital කියලා. ඊට පස්සේ මම මේකට log වෙනවා. ඉතින් මම දැන් මේකට username password ලබා දෙනවා. මතක තියාගන්න මම මේ පෙන්වන්නේ ඔයාලා commercial bank එකකින් පිට බැංක් එකකට ඒ කියන්නේ වෙන ඕනම බැංක් එකකට සල්ලි යවනකොට මේකේ සල්ලි යවන්න ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරගන්න විදිහ. මම දැන් password එකක් ලබා දෙනවා. password එක ලබා දීලා මම login වෙනවා. ඉතින් login වුණාට පස්සේ ඔයාලට මේ විදිහට තමයි dashboard එක පෙන්වන්නේ. මේ යන්නේ මම Chrome browser එකෙන්. Chrome browser එකෙන් ගිහිල්ලා තමයි මම මේ වැඩේ කරන්නේ. ඉතින් Chrome browser එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට පෙන්වනවා. ඉතින් අපිට මේ දේවල් වැඩක් නැහැ. අපි බලමු template එක දාගන්නේ කොහොමද කියලා. මම template එක දාගන්න මෙන්න මෙතෙන්ට යනවා. මම නැවත පෙන්වන්නම්. මෙන්න මේ තිත් තුන ක්ලික් කරනවා. ක්ලික් කරලා මම බලමු ඉස්සෙල්ලාම කොතනින්ද අපිට පුළුවන් කියලා self management කියන option එකට ගිහින් බලමු. self management option එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා manage beneficiaries, manage templates කියලා. ඉතින් අපි මේ manage beneficiaries කියන එකට යමු. right. මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ select option එකට ගියාට පස්සේ edit an existing beneficiary, domestic beneficiary, interbank, international කියලා මේ විදිහට තියෙනවා. ඉතින් මේකේ පුළුවන් ඔයාලට manage beneficiaries කියන එකට ගියාට පස්සේ ඔයාලා add කරලා තියෙන template මොනවා හරි තියෙනවා නම් මේකේ edit කරගන්න. ඉතින් මම මේ edit කියන එකට ගිහිල්ලා ඊට පස්සේ existing beneficiary කියන එකයි මම click කරේ. ඊට පස්සේ මෙතන මේ මම add කරගෙන තියෙන bank එකක් පෙන්නනවා. ඉතින් මම ඒක සිලෙක්ට් කළා. මෙන්න මේ විදිහට ගියාට පස්සේ සම්පූර්ණ ඩීටේල්ස් ටික පෙන්වනවා. මේක ඔයාට එඩිට් කරගන්නවා නම් මෙතනින් එඩිට් කරලා ඔයාලට පුළුවන් මේ සබ්මිට් බටන් එක දෙන්න.
හරි මේ විදිහට තමයි ඔයාලා ඇඩ් කරලා තියෙන ටෙම්ප්ලේට් එකක් එඩිට් කරගන්නේ. ඉතින් දැන් මම මේක බැක් වෙනවා. රයිට් අපි කොහොමද ටෙම්ප්ලේට් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා බලමු. ඉතින් මම ඒකට මේ විදිහට මෙන්න මෙතන තියෙන ඉරි තුන උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ මම මෙන්න මේ self management කියන option එකට ගිහිල්ලා manage templates කියන option එකට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන option එක select කරන්න. ඉතින් මම මෙතනින් domestic template කියන එක create a domestic template කියන එක මම select කරනවා. ඉතින් මේක select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඉතින් මම මෙතනින් මගේ බැංක් එක සිලෙක්ට් කරනවා. ඉතින් මේ විදිහට සම්පත් බැංක් කියලා මම සිලෙක්ට් කරගන්නේ. මම සම්පත් බැංක් එකේ බ්‍රාන්ච් එකත් එක්ක මෙතනින් සිලෙක්ට් කරනවා. මේ විදිහට මම සිලෙක්ට් කරලා account number එක දෙනවා. account number එක දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතන name එක දෙන්න තියෙනවා account එකේ. ඊට පස්සේ identification එකට ඔයාලට මොකක් හරි නමක් දාගන්න. account description එකක් ඔයාලට පුළුවන් add කරන්න. purpose of the payment කියන එකට ඔයාලට පුළුවන් purpose එක select කරන්න. ඉතින් මම නිකන් purpose එකක් නොදා දාන්න බලමු template එක. template name එකක් ඔයාලට create කරන්න පුළුවන්. මෙතනින් ඊට පස්සේ මම මේ submit කියන එක දෙන්නාට පස්සේ ඔයාලට එනවා account description එකක් දෙන්න කියලා. මම මේ වගේ description එකක් දෙනවා. ඊට පස්සේ beneficiary account description එකකුත් දෙන්න කියනවා. මම ඒකත් නිකන් මේ වගේ description එකක් දෙනවා. purpose එකත් අනිවාර්යෙන් select කරන්න කියලා එනවා. ඉතින් මම ඒකත් select කරමු. මම මේකට miscellaneous payments කියන එක දෙනවා. ඊට පස්සේ මම submit කරනවා. submit කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට alert එකක් එනවා කියලා එනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ එන message එක ඔයාලට මෙතෙන්ට දෙන්න තියෙන්නේ. ඒ කියන්නේ two step verification එකක් එනවා. ඒක දීලා ඔයාලට මේක confirm කරපුවාම template එකක් add වෙනවා. ඉතින් මේ විදිහට තමයි template එකක් create කරගන්නේ. ඉතින් මේ විදිහට template එකක් create කරගත්තාම ඔයාලට commercial bank digital app එකට ගිහිල්ලා අර මං කලින් පෙන්නපු විදිහට template එකට ගිහිල්ලා ඔයාලට සල්ලි යවන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ විදිහට ඔයාලට මේක කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ විදිහටම ඔයාලට පුළුවන් මේ self management කියන එකට ගිහිල්ලා මෙතෙන්ට ගිහිල්ලා manage templates කියන එකට ගිහිල්ලා මෙන්න මේ options වලින් ඔයාලට templates create කරගන්න. ඉතින් bill template එකක් මෙතනින් create කරගන්න පුළුවන්. මෙන්න මේ bill template කියන තැනට ගිහිල්ලා ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහට මෙන්න මෙතන bill select කරලා එහෙම ඔයාලට select කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේක දැන් තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මෙතෙන්ට ගියාට පස්සේ මේ වැඩේ ඉවර කරලා මේක log out කරගන්න. log out කරගෙන ඔයාලා නැවතත් ඔයාලගේ Combank app එකෙන් log වෙලා බලන්න මේක add වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට log වුණාට පස්සේ ඔයාලා මෙන්න මේ transfers කියන option එකට යන්න. ඊට පස්සේ ඔයාලට යවන්න ඕනේ bank එක predefine කියන එකට ගිහිල්ලා මෙන්න මේ beneficiaries කියන තැනට ගියාට පස්සේ ඔයාලා add කරගත්ත template එක මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලා මෙන්න මේතන details ටික හරිද කියලා ඔහොම බලන්න. බලලා මෙතෙන්ට amount එකක් දෙන්න. දීලා ඔයාලා debit comment beneficiary comment එකක් දෙන්න. I agree කියන එක දීලා ඔයාලා උඩ තියෙන ඊතලයේ click කරලා two step verification එක දුන්නාම confirm වෙලා සල්ලි ටික යනවා. ඉතින් මේ විදිහට තමයි commercial bank එකේ transaction එකක් කරගන්නේ. ඔයාලට දැන් මම කලින් screen record එකේදී පෙන්වුවා වගේ තමයි templates create කරගන්න තියෙන්නේ. ඒ වගේම bill templates උත් ඒ විදිහමයි
ක්‍රියේට් කරගන්න තියෙන්නේ. ඒ වගේ ඔයාලා Google Chrome එකෙන් හරි මොනවාරි වෙබ් බ්‍රවුසර් එකකින් ලොග් වෙලා මේ වැඩේ ටෙම්ප්ලේට් එකක් විදිහට ක්‍රියේට් කරගන්න ඕනේ. ඉතින් කමර්ෂල් බැංක් එක ඇතුලේ තව බැංක් එකකට යවනවා නම් ටෙම්ප්ලේට්ස් ක්‍රියේට් කරන්න ඕනේ. කමර්ෂල් බැංක් ටු කමර්ෂල් බැංක් ටෙම්ප්ලේට්ස් ක්‍රියේට් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම ස්ක්‍රීන් රෙකෝඩ් එකේදී ඔයාලට ඒ ටික පෙන්නුවා. ඉතින් ස්ක්‍රීන් රෙකෝඩ් එකේ රෙකෝඩ් එකේ පොඩි අපහදිලි තියෙනවා නම් පොඩ්ඩක් ක්වොලිටි එක මදි. ඉතින් ඒ වගේ අපහදිලි තියෙනවා නම් මොනවා හරි දැක්කේ නැත්නම් පේන්නේ නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් කරලා අහන්න. මම ඒවා කොහොමද කරන්න කියලා අනිවාර්යෙන් පිළිතුරු ලබා දෙනවා. ඉතින් ඔයා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ගිහින් එන්නම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.